මේ ස්ක්‍රීන් එකේ පේන්නේ මේ මොහොතේ Patreon කියන paid trade එකක් මේක මම share කරා Patreon group එකත් එක්ක මාත් එක්කම group එකේ අය ගන්නවා මේ trade එක. මේකත් එක්කම තව trade එකක් මම share කරා ඒක තමයි worldcoin USDT chart එක ඒකත් මෙන්න මේ trade එක මම share කරා මේ entry එක. ඉතින් අපි බලමු ඉදිරියේදී මේක මොන වගේ තත්ත්වයක් වේවිද කියලා මේ වීඩියෝ එක රෙකෝඩ් කරන අතරේ දැනගන්න ලැබුණොත් මම share කරන්න. මෙවැනි trades වලට සම්බන්ධ වෙන්න ඉන්ට්‍රස්ටඩ් නම් Patreon එකට සම්බන්ධ වෙන්න ලින්ක් එක තියෙනවා YouTube video description box එකේ හරහා විත් එක්ක මේ වගේ trades වලට සම්බන්ධ වීමට ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් අපි එතනින් එමු මෙන්න මේ Wall Street cheat sheet එකට කාලෙකින් බැලුවේ නෑ මාටිනීගයි අහනවා where do you think Bitcoin is on this chart at the moment කියලා. මේකේ මේ වෙනකොට මේ ක්ලැප්ස් වීමට නමට ඉඳලා සියලු emotional faces පොකරමින් මාකට් එක ක්ලැප්ස් වුණා. ඊට මේ ඇංගර් කියන ෆේස් එකටත් මාකට් එක ආවා. එතනිනුත් මේ ડિප්‍රෙෂන් ලෙවල් එක ඇවිත් අර රිලීෆ් එක කියලා ඔස්කේ 15500 ඉඳලා ටෙක්ස් එක ආවෙන ගිපු ප්‍රයිස් ලෙවල් එක ඒක ඩිස්බිලීව් කියන ස්ටේට් එක ඒ ඩිස්බිලීව් කියන ඉමෝෂනල් ස්ටේට් එකේ ඉඳලා නැවතත් මාකට් එක ඩ්‍රොප් වෙමින් තියෙනවා. ඒ ඩ්‍රොප් වීම තමයි මේ chart එකේ මේ දකුණු පැත්ත කෙළවරේ අවසානය තමයි මේ වම් පැත්ත කෙළවරේ ආරම්භ වෙන්නේ. ඒතකොට ඩිස්බිලීව් ස්ටේට් එකේ තියෙන කොන්සොලිඩේෂන් එකෙන් පස්සේ තමයි බලාපොරොත්තු එලි දැල් වෙන්න පටන් ගන්නේ නැත්නම් හෝප් කියන ෆේස් එකට යන්නේ. එතනදී මාකට් එක විශ්වාස කරන්න පටන් ගන්නවා recovery is possible දැන් නම් at least price එක දැන් වට යන්න chance එකක් තියෙනවා කියලා විශ්වාස කරන්න පටන් ගන්නවා. ඒක තමයි අපිට අවශ්‍ය. එතනින් පස්සේ bull run එක. එතනින් පස්සේ මෙතන the hope, optimism, belief, thrill and euphoria ඊට පස්සේ මේ levels ටික change වෙන්න පටන් ගන්නවා. ඉතින් අපි යමු කැනඩාවට. කැනඩාව නැවතත් අලුතෙන් Canada proposes new capital rules for crypto holding. ලෝකේ වෙනස් වෙමින් තියෙනවා ක්‍රිප්ටෝ ඇවිත් තියෙන්නේ යන්න නෙවෙයි කියන එක වාට පේනවා. ඇමරිකාව ඊයේ පහුගිය දිනේ financial committee එකේ අලුත් 52ක් අනුමත කරගත්තා. ඊළඟට තවත් ගණනාවක් සාකච්ඡාවට බඳුන් කරා මේක කැනඩාව proposal new rules. The Office of the Superintendent of Financial Institutions ඒවිල්ලා regulatory institute එක ඒගොල්ලෝ කියනවා ඒගොල්ලෝ public consultations පටන් ගත්තා කියලා draft guidelines දෙකක් සම්බන්ධයෙන් මේක Twitter එකේ අප්ඩේට් කරලා තිබ්බා. මේ තියෙන Superintendent of Financial Institutions in line with BIS-org new banking standards for crypto assets exposures කියලා මෙන්න මේ ස්පේස් එක මේ සබ්ජෙක්ට් සම්බන්ධයෙන් new banking standards for crypto asset exposures මහා ජනමත විමසීමටත් කැනඩාවේ පටන්ගත් බව සඳහන් වෙනවා. ඉතින් විශේෂයෙන්ම දියුණු වෙච්ච රටවල් වගේ දියුණු වෙමින් පවතින රටවල් දියුණු වුණු රටවල් විශේෂයෙන් මේ සම්බන්ධයෙන් changes සිද්ධ වෙන බව දන්නවා. ස්විට්සර්ලන්ඩ්, ජපානය Web3 අගමැතිවරයන් ප්‍රකාශ කර ස්විට්සර්ලන්ඩ් ඔඩි Bitcoin spot ETFs තියෙන ඇමරිකාව දැන් වෙමින් තියෙනවා. කලාව ඕවර් Bitcoin Ethereum spot ETFs තියෙනවා. දැන් වෙන මහා ජනමත විමසුමක් දියුණු වෙමින් තියෙන රටවලත් මේ changes සිද්ධ වෙමින් යනවා. ඉතින් ලෝකය quite clearly හෙමින් නමුත් මේ ගමනේ යමින් තියෙන බව අපිට පේන්න තියෙනවා. ඒ වගේම මේ chart එක බලන්න whales and exchanges net flow volumes මේක පොඩි bearish news එකක්. මේක නිසා එක හේතුවක් Bitcoin මේ මොහොතේ වැටෙන්නේ නැහැ කියලා ඇහුවොත් මේකත් එක හේතුවක්. මේ green patch එකේ පෙන්නන්නේ whale deposits to exchanges. ඒ කියන්නේ whalesලා Bitcoin exchanges වලට යොපු volume එක. red එකෙන් පෙන්නන්නේ whalesලා Bitcoin exchanges වලින් withdraw කරපු volume එක. මේ chart එකේ අග භාගයට වෙද්දි බැලුවොත් whalesලා Bitcoin exchange එකට යොපු volume එක වැඩි withdraw කරපු volume එකට වඩා. whalesලා Bitcoin withdraw කරනවා exchanges වලින් කියන්නේ ඒක bullish news එකක්. කියන්නේ whalesලා Bitcoin accumulate කරනවා කියන එක. ඒකත් සිද්ධ වෙනවා මේ red patch එකේ පේනවා. ඒකත් සිද්ධ වෙනවා. නමුත් green patch එක whales Bitcoin exchanges එවන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. මේ මෑත භාගයේ එක සාමාන්‍යයෙන් average එක 5000 BTC per day
නමුත් දැන් මේ අලුත් වකවානුව මේ අගම ග්‍රීන් පැච් එක බැලුවොත් මේක නිකන් බවුන්ස් වෙලා තියෙන බව පේනවා 4000 to 6500 BTC a day. ඒ කියන්නේ වේල්ස්ලා එක්ස්චේන්ජස් වල බිට්කොයින් එවන ප්‍රමාණය විත්ඩ්‍රෝ කරන ප්‍රමාණයට වඩා පැහැදිලි වැඩි වෙනවත් වෙනවා. ඒක බෑරිෂ් නිවුස් එකක්. ඉතින් බිට්කොයින් වැටෙන්න එක හේතුවකුත් ඒකයි වේල්ස්ලා කරන බව දකිනවා, පේන තියෙනවා. බ්‍රෙන්ඩන් මෙලෝන් කියන්නේ හිටපු ෆෙඩරල් රිසර්ව් බෝඩ් ඇනලිස්ට් කෙනෙක්, බැංක් එකේ ඇනලිස්ට් කෙනෙක්. දැන් පැරඩයිම් ආයතනයේ වැඩ කරන්නේ. ඒ බ්‍රෙන්ඩන් මෙලෝන් ලියපු රිසර්ච් පේපර් එකක සඳහන් වෙනවා stable coins pose lower risk than bank deposits කියලා. බැංකු වල තියෙන තැන්පතු වලට වඩා අඩු රිස්ක් එකක් stable coins වලින්. මම මේක දීර්ඝ ඇනලිසිස් එකකට යන්නේ නැහැ. නමුත් ඒක chart එක පෙන්නන්නම්. ඒක තමයි මේ තියෙන්නේ total value settled with stable coins by year. මේක අවුරුද්දෙන් අවුරුද්දට වෙන වෙනම වෙන් කරලා පෙන්නලා තියෙන එකයි මේ sudden drop එකක් වගේ පේන්නේ. 2019 ඊළඟට 20 ඊළඟට 21 සහ 22 ඒ අනුව පේනවා මේ green patch එකෙන් පෙන්නන්නේ USDT නැත්නම් tether, blue patch එකෙන් පෙන්නන්නේ USDC සහ අනිකුත් සියලු stable coins තමයි purple patch එකෙන් පෙන්නන්නේ. ඉතින් පේනවා 2022 USDT USDC වල වැඩිවීමක් පෙන්වනවා වගේම USDT drop වීම පෙන්වනවා. ඒ අර Bitfinex issue එක USDT වලට use regulators ලගේ ප්‍රශ්න වගේ ඒවා නිසා නමුත් පසු කාලෙම USDC වලට ප්‍රශ්න ආපු නිසා මේ පික්චර් එක 2023 වෙනස් වෙන්න පුළුවන්. නමුත් වැදගත්ම කාරණේ තමයි overall stable coins වල value settled with stable coins වම් පැත්තට දර්ශකය බැලුවොතින් 2021 ට්‍රිලියන 6යි value settled 2022 ට්‍රිලියන 7.5යි 2023 මීටත් වඩා ඉහළ ගයක් යා හැකි. ඒතර පැහැදිලිවම පේනවා 2019 වගේ වෙනකොට ට්‍රිලියන 1කටත් වඩා අඩු ප්‍රමාණයක තිබ්බ බිස්නස් එක 2022 කියන්නේ අවුරුදු 3ක් වගේ කාලයක් ඇතුළත ට්‍රිලියන 7.5ක් දක්වා. ඒ කියන්නේ 7 ගුණයකින් 8 ගුණයකින් total value settled with stable coins වැඩි වර්ධනය වී තිබෙන බව පේනවා. මේකෙන් පේනවාට මේ අවුරුදු 3ක ජම්ප් එක ඉදිරි කාලේ මේ අලුත් රෙගුලාසි එක්ක ස්ටේබල් කොයින් සම්බන්ධයෙන් රිස්ක් එක මිනිමයිස් වීමත් එක්ක මීට වඩා වැඩි විශ්වාසයක් මාකට් එක සම්බන්ධයෙන් එනවා. වගේම මෙවැනි පේපර්ස් එක්ක තවත් වඩා විශාල වශයෙන් මේ සම්බන්ධයෙන් එන අවධානය වැඩි වෙනවා. Bitcoin halving එක සම්බන්ධ රූට් දාලා තියෙන chart එකෙන් බලන්න halving progress එක දැන් මේ වෙනකොට ඉදිරි halving එකට 81ක් දුරට අපි ලං වෙලා තියෙන බව previous halving එකේ සිට සාමාන්‍යයෙන් first halving second halving සහ third halving වල progress එක 81ක් complete වුණාම මොන වගේද කියන එක තමයි මේ picture එකේ පෙන්නන්නේ. ඒතකොට පළවෙනි halving එක ඉඳලා දෙවෙනි halving එක පැත්තට 81ක් complete වුණාට පස්සේ price එක ප්‍රයිස් සර්ජ් එකකට ගිහිල්ලා දෙනවා. ප්‍රයිස් එක ඉහළ ගිහින් තියෙන බව පේනවා. සෙකන්ඩ් halving එකේ ඊට පොඩ්ඩ වෙනස්. සෙකන්ඩ් halving එකේ කම්ප්ලීට් 95ක් විතර කිට්ටු වෙන ප්‍රයිස් ට්‍රිප් එකක් වුණා. නමුත් halving එක කරලා නැවත එක වුණ බව පේන තියෙනවා. ඉතින් මේ ටයිප් එකට ප්‍රයිස් එක මූව් වෙයිද මේ ටයිප් එකට මූව් වෙයිද කියන එක අපි දන්නේ නැහැ. නමුත් halving එක පැත්තට එනකොට ප්‍රයිස් එක ඉන්ක්‍රීස් වෙන බව තමයි මේ කාරණා දෙකෙන්ම පැහැදිලි වෙන්නේ. මේ තියෙන්නේ වර්ල්ඩ් කොයින් එකේ අපි දැන් මොහොතකට කලින් වීඩියෝ රෙකෝඩ් කරන්න මොහොතකට කලින් ගත්ත ට්‍රේඩ් එක මේනකොට ඕල්මෝස්ට් ටාගට් එක රීච් කරපු බව පේන තියෙනවා. ප්‍රොෆිට් ටාගට් එක වර්ල්ඩ් කොයින් කියනකොට තව පුංචි තොරතුරක් මට පෙන්වන්න පුළුවන්. ඒක තමයි මෙන්න මේක. මේ තියෙන්නේ වර්ල්ඩ් කොයින් hype cause optimism to lead for Arbitrum in daily transactions. ප්‍රධාන ඉදිරියට හේතු දෙකක්ම ඔප්ටිමිසම් සහ ආබිට්‍රම් දෙන්න අතර කම්පිටිෂන් එකකුත් තියෙනවා. ආබිට්‍රම් daily wallet active daily active wallets වලින් තවමත් ඉදිරියෙන් ඉන්නවා. නමුත් බැලුවොතින් ඔප්ටිමිසම් ඉදිරියෙන් ඉන්නවා. daily active transactions වලින් බලපුවම ඒකට හේතුව තමයි ඔප්ටිමිසම් layer 2 එකේ blockchain එකේ තමයි මේ world coin එක Sam Altmanගේ world coin එක launch වුණේ. ඉතින් ඒකත් එක්කම ඒ world coin hyped up වෙනකොට daily transactions optimism එකේ ඉහළ ගියා. ඒකම එක Arbitrum beat කරන්නත් සමත් වූ බව එක අපි උත්සාහ කරන එක retrieve කරන වෙන්නේ හරිය වෙන්නේ chart daily transactions per day එතකොට blue එකේ පෙන්නන්නේ Arbitrum
ඔරේන්ජ් එකේ පෙන්නන්නේ ඔප්ටිමිසම්. එතකොට පැහැදිලිව පේනවා ට්‍රාන්සැක්ෂන්ස් per day වලින් බලපුවම ඔප්ටිමිසම් උඩට පැන්නා. මේ අවසාන භාගය බලපුවම බ්ලූ එක ක්‍රොස් කරලා ඔරේන්ජ් එක උඩට ගියා. නැත්නම් රෙඩ් එක උඩට ගියා. ඒක පෙන්නන්නේ ඔප්ටිමිසම් උඩට ආවා. ආබිට්‍රම් පව් කරමින් ට්‍රාන්සැක්ෂන්ස් per day එකකින් බලපුවම නමුත් ඩේලි ඇක්ටිව් වොලට්ස් බලපුවම තවමත් ආබිට්‍රම් ඉන්නවා ඔප්ටිමිසම් වලට වඩා ඉදිරියෙන් බව තමයි සඳහන් වෙන්නේ. වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා මේක මම ප්ලේ කරන්න යන්නේ මේක බිට්කොයින් ප්‍රොපෝනන්ට් කෙනෙක් මැක්සිමලිස්ට් කෙනෙක් වෙන ඇන්ටනෝප් විසින් කතා කරපු වීඩියෝ එකක්. මේකේ කන්ටෙන්ට් ක්‍රියේටර් මම හිතන්නේ මේකේ පම්ප් අහන්නේ ප්‍රශ්නයක් අහනවා කිසියම් රටකට පුළුවන්ද බිට්කොයින් නෙට්වර්ක් එක බීට් වෙනන්ද මේ කම්පියුටර් පවර් එකක් දාලා මේක බිට්කොයින් නෙට්වර්ක් එක කලැප්ස් කර දමන්න විශාල ඩොලර් මිලියන ගාණක් මුදල් යට කරලා එවෙන් ප්‍රොජෙක්ට් එකකට පුළුවන් බිට්කොයින් ෆ්‍රී කරලා දාන්න ඇත්තටම කරලා දෙන්න කියන. එතකොට මේකදී මේ කතාවේදී I won't worry about that at all. This cannot be ඒ කියන්නේ කියනවා මේක කිසිම වෙනත් කම්පියුටර් පවර් එකකට බීට් කරන්න බැරි තරමට බිට්කොයින් දැන් ග්‍රෝ වෙලා ඉවරයි. ඇල්ට්කොයින්ස් ඒ විදිහට කළ හැකි. නමුත් බිට්කොයින් ඒ ස්ටේජ් එක පව් වෙලා ඉවරයි. ඒ නිසා කිසිම Bitcoin has achieved a level of computing that no nation state can overthrow it through computation alone. කියලා කියනවා. ඒක තාම වැදගත් තත්ත්වයක්. බිට්කොයින් තවත් අපි දන්න එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. චීන එක්ස්පීරියන්ස් එක ගන්න මතක නම් බිට්කොයින් මයිනින් වහලා දැම්ම. නමුත් ඒක තැනකින් මේ වහලා තියන්න ඔබ තබන්න උත්සාහ කරත් අනිත් තැනකින් ඒක මතුවෙනවා. අවසානයේ බිට්කොයින් මෙගා බිට්කොයින් මයිනින් මිග්‍රේෂන් එක සිද්ධ තමයි වැඩි අවසානයේ කම්පියුටර් පවර් එක පැහැදිලිවම එදා ඉඳනුත් නැවත ග්‍රෝ වෙලා තිනවා 2-3 ගුණයකින්. ඒක තමයි මෙතන නෝබත් කියන්නේ. ඉතින් බිට්කොයින් සම්බන්ධ මොරි එකක් තියාගන්න එපා කියන එක තමයි මෙයාගේ අදහස. ඉතින් මම වීඩියෝ කරන ට්‍රේඩ්ස් දෙකම තවමත් කන්සල්ටේටිං ට්‍රේඩ් එකේ ප්‍රතිඵලය පෙන්වන්න වීඩියෝ එක විනාඩි ඔල්රෙඩි 13ක් ගිහලා. ඉතින් පසුව බලමු. එහෙම නැත්නම් Patreon එකට join වෙන්න අපිත් එක්ක ට්‍රේඩ් ගන්න පුළුවනි. ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ description box එකේ. හරහා සම්බන්ධ වෙන්න පුළුවනි. daily අපිත් එක්ක මේ වගේ opportunities ගන්න. එහෙමනම් වීඩියෝස් වල like කරන්න, channel එක subscribe කරලා උදව් කරන්න, community එක grow කරගන්න, channel එකට සම්බන්ධ වෙන්න subscribe කරන්න. හමු වෙනවා නාමත් අලුත් වීඩියෝ එකක්. සුබ දවසක්.